ඔයා දැන් ඉතලා තියෙන Isara Technic YouTube එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එකයි. ඉතින් අද මම මේ විදිහින් කතා කරන්න ආවේ Windows 11 install කරලා තියෙන PC එකට අපි කොහොමද password එකක් ලේසියෙන් මැට් කරන්න කියලා. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එක මම ගේන්නේ හිතුවේ මගෙන් ගොඩක් කට්ටිය මැසේජ් දාලා අහලා තිබ්බා මොකද්ද මේ Windows 10 වල 11 අතර තියෙන වෙනස්කම් මොකද්ද මේ password එක ඇඩ් කරන්න බෑ Windows 11 වල ඒ වගේ එක හැරි වීඩියෝස් යටින් කමෙන්ට් දාලා තිබ්බා. ඒ වගේම තව WhatsApp මැසේජ් දාලා තිබ්බා. ඉතින් ඒකින් තමයි මම මේ අද වීඩියෝ එක ගේන්න හිතුවේ. ඉතින් අපි ගිහිල්ලා බලමු එහෙනම් කොහොමද Windows 11 install කරලා තියෙන PC එකට සරලව password එකක් add කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි දැන් ටක් ගාලා යමු වීඩියෝ එකට. මතක් කරනවා වීඩියෝ යන්න කලින් channel එක තම subscribe කරන්න. පස්සේ තියෙන subscribe button එක click කරලා දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් notification button එක අනිවාර්යයෙන්ම click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ දාගම ඔයාගේ notification එකක් මගින් දැනගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එක ටක් ගාලා ඉතින් ඔයා මුලින්ම යන්න ඕනේ මෙන්න මෙතන මේ start button එකට. ඉතින් start button එක ගිහලා ඔයාලට පුළුවන් මෙතන search bar එකේ settings කියලා search කරගන්න. ඒ වගේම මෙතනින් settings select කරලා මේක open කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතන settings open කරගන්නවා දැන්. ඊට පස්සේ අපිට පුළුවන් settings වල මෙන්න මේ විදිහට home එක නැත්නම් අපිට Windows 10 වල බලා ගන්න පුළුවන් ඉන්නේ වෙන විදිහකට. එනක Windows 11 වල එහෙම පිටින්ම මෙන්න මේ settings වල home එකත් ඒක වෙනස් කරන්න ඉතලා තියෙනවා. ඉතින් අපිට අර ගොඩක් කට්ටිය කියනවානේ Windows 11 අමාරුයි කියලා. ඉතින් Windows 11 අමාරුයි කියන්නේ Windows 10 වල වඩා ගොඩක් අර අමාරු features තියෙන හින්දා තමයි. නැත්තම් මේ අර Windows 10 වල තියෙන දේවල් එහෙම features නැහැ කියලා නෙමෙයි, features වලට යන්න පොඩ්ඩක් අමාරුයි. අන්න ඒකයි අපි Windows 11 පොඩ්ඩක් අර run කරන්න දින PC එක වැඩ කරන්න අමාරුයි කියන්නේ. ඉතින් ඒකින් බැලුවොත් Windows 10 හොඳයි. ඉතින් ඒක තමයි හැමෝම Windows 10 Windows 8.1 ඒ වගේ Windows 7 ඒ වගේ ඒවා පාවිච්චි කරන්නේ. ඊයසෝ මේ වගේ කෙනෙක්ට ආවට පස්සේ වල මෙතන ටයිප් කරගන්න මෙන්න මේ find settings කියන තැන password කියලා. ඊට පස්සේ වල බලා ගන්න මෙතන තියෙනවා change your password කියලා settings option එකක්. අන්න ඒක ඔයා ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ ලැප්ටොප් එක නම් ඔයාලා මෙතන fingerprint එකේ ඒ ෆෝන් එකේ ඔයාලා fingerprint එක තියලා lock එක unlock කරගන්නවා වගේ ඔයාලා ලැප්ටොප් එකත් ඔයාලට පුළුවන් වෙනවා touch එකේ අර display එක ඒක touch display එකේ තියලා ඔයාලට fingerprint එක තියලා lock එක unlock කරගන්න. ඉතින් අපිට මෙතනින් එහාට තව picture password දෙන්න පුළුවන්, password එකක් දෙන්න පුළුවන්. ඒ වගේම තව pin එකක් උඩ tag කරන්න පුළුවන්. ඉතින් අපි දැන් අද මෙතන උදාහරණයකට මෙන්න මේ password කියන තැනට ගිහිල්ලා password එක add කරගමු. ඉතින් මම මේ password කියන එක එකපාරක් click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ option එකේ එතන තියෙන add කියලා button එකක් අන්න ඒක click කරන්න ඕනේ. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන තියෙන new password කියලා. ඉතින් ඔයාලා මෙතන password එක දෙන්න ඕනේ. ඊට පස්සේ ආයේ ඒ password එක මෙතන type කරන්න ඕනේ. ඊට මේ password hint එකෙන් දැන් ඔයාගේ name එකක් මොකක් හරි එකක් දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලට බලන්න next කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න බලන්න finish කියලා එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩ්ඩක් load වෙනවා. ඉතින් අපිට පුළුවන් දැන් මේකේ home screen එකට ගිහලා බැලුවොත් password එක activate වෙලා තියෙනවා බලා ගන්න. ඉතින් ඔයාලට පස්සේ පුළුවන් අර කිව්වා විදිහට ඔයාගේ name එක දීලා ඔයාලා හදන name එක තුනේ name එක දීලා password එක unlock කරගන්න. ඉතින් මට මේක වෙන්නත් කියන්නේ නැහැ මොකද මම මේක home screen එක නැග්ගුවොත් screen recording එක නැති වෙනවා. අන්න ඒකින් තමයි මට පෙන්නන්න බැරි. ඒ කියන්නේ ඒ unlock වෙන වීඩියෝ එක මට පෙන්නන්න මම පුළුවන් දෙක ෆොටෝ එකක් හරි දාන්න මේ වීඩියෝ එක අන්තිමට. ඉතින් මොකෝ හිතෙන්නේ මේ වීඩියෝ එක ගැන Windows 10 පාවිච්චි කරපු කට්ටියට Windows 11 වලට එන්න බෑ කියන හේතුව ඉතින් මෙන්න මේක තමයි. මේ ගොඩක් features ඇත්තටම ගොත් Windows 10 වල ගොඩක් ප්‍රොමෝට් වෙලා ගිහලා අපිට බලා ගන්න පුළුවන්. හැබැයි ප්‍රොමෝට් වෙච්ච features අපි හිතා ගන්න බෑ. ඒ කියන්නේ අපි ගමු දැන් රීෆ්‍රෙෂ් කරන එකට වුණත් අපිට අර මෙතන ඉස්සර තිබ්බ features ඔක්කොම ටික නෑ. අපිට තියෙන්නේ සාමාන්‍යයෙන් අර රීෆ්‍රෙෂ් කියන එක රීෆ්‍රෙෂ් එකටත් මෙතන දැන් ඔයාලට මතක ඇති Windows 10 වල තිබ්බේ මෙන්න මේ විදිහට. හරි මේකේ තියෙන්නේ එහෙම් පිටින්ම වෙනස් විදිහකට. ඉතින් ඒක තමයි මම කියන්නේ. ඒ වගේ තැනකට ගියොත්
Windows 10 පාවිච්චි කරලා Windows 11 වලට යන එකට පොඩ්ඩක් අමාරු වෙලා ඉතින් පුරුදු වෙන්න ඕනේ මට මුල් එකේ Windows 11 පාවිච්චි කරන අමාරු වුණා. ඉතින් එහෙම තමයි මුලින්ම අපි පාවිච්චි කරලා බලන්න ඕනේ ඒක මොකද්ද මේකේ ඇත්තද බොරුද කියලා. ඉතින් මට ඕනේ මේ වීඩියෝ එකකින් ඒක ඇත්තද බොරුද කියලා කියන්න තමයි. ඉතින් මේ Windows 11 වල එහෙම ෆීචර්ස් මොකුත් නැහැ කියලා එහෙම නැහැ. මට ගොඩක් කට්ටිය මෙසේජ් දාලා අහලා තිබ්බා. මේ ෆීචර්ස් එහෙම අඩුද මේ Windows 11 රන් කරොත් මොකද්ද වෙන්නේ අවුල්ද කියලා ගොඩක් ඔය වගේ මෙසේජ් දාලා තිබ්බා. ඒකයි මම මේ වීඩියෝ එක ගේන්න හිතුවේ. හරි ඉතින් මතක් කරනවා channel එක තාම subscribe කරලා නැත්නම් පළවෙනිම subscribe button එක click කරලා දැන් මම එකතු වෙන්න. ඒ වගේම ඔයාලට මෙවැනි වීඩියෝ ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම එහා පැත්තේ notification all button එක අනිවාර්යයෙන්ම all button එක දාලා තියාගන්න. ඉතින් ඔයා මේ වීඩියෝ තාම like කරන්නේ නැත්නම් පළවෙනි like button එක click කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ ඉන්නා නම් ඉතින් මේ වගේ තාක්ෂණයේ පැත්තට ආසේ යාළුවෝ ඉන්නා නම් මේ වීඩියෝ යාළුවා අනිවාර්යයෙන්ම share කරන්න. එහෙනම් අපි තවත් දවසක වලට වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.